ඔයාලට මතක ඇති දැනට අවුරුදු 6කට කලින් ඊජිප්තුවේ පොළොව යටින් හොයාගත්ත අලුත් ගුහාවකින් එහෙම නැත්නම් සොහොන් බිමකින් පැරණි මමි විශාල ප්‍රමාණයක් හොයාගත්ත කියලා ප්‍රවෘත්තියක් ලෝකේ පුරාවට ලැබුගින්නක් වගේ පැතිරලා ගියා. නමුත් පුදුම හිතෙන කාරණේ තමයි අවුරුදු 6ක් ගත වෙලත් මේ ගැන සිද්ධ කරපු පරීක්ෂණවල කිසිම ආකාරයේ තොරතුරක් ඊජිප්තු බලධාරීන් විසින් මේ වෙනකම් ප්‍රසිද්ධියට පත් කරලා නැහැ. මේ සිදුවීම් දිහා බලද්දී පැහැදිලිව වටහා ගන්න පුළුවන් දෙයක් තමයි ඔවුන් මේ සොයා ගැනීම භාවිතා කරලා තියෙන්නේ සංචාරකයන්ගේ අවධානය දිනා ගැනීම සඳහා පමණයි. මේ සොයා ගැනීම සිද්ධ වුණ කාල සීමාව වෙනකොට ඊජිප්තුවේ ආර්ථිකය අර්බුදකාරී තත්වයක පැවතුණා. මේක ප්‍රසිද්ධ කාරණයක්. යුද්ධ ඒ වගේම දේශපාලනික ගැටලු නිසා මේ තත්ත්වය ඇති වෙන්න හේතු වුණ ආකාරය දකින්න පුළුවන්. කොහොම හරි ඊජිප්තු බලධාරීන් හිතපු විදිහටම මේ සොයා ගැනීමත් එක්ක විශාල සංචාරක ආකර්ෂණයක් ඊජිප්තුවට ගලාගෙන එන්න පටන් ගත්තා. මේ සොයා ගැනීම ගැන කතා කරොත් මීටර් 7ක් පොළොව යටින් පිහිටලා තියෙන මේ සොහොන්ගේ හොයාගෙන තියෙන්නේ ඊජිප්තුවේ කාන්තාර ප්‍රදේශයකින්. ඔවුන් අවම වශයෙන් මමි 17ක් පමණ මේ ස්ථානින් හොයාගෙන තියෙනවා. කොටස් ආකාරයට තියෙන මමි 30ක් පමණ දකින්න පුළුවන් කියලා තොරතුරු වල සඳහන් වෙනවා. නමුත් ඒ ගැන වැඩි විස්තරයක් සඳහන් වෙන්නේ නැහැ. පුදුම හිතෙන කාරණේ තමයි ඊජිප්තු බලධාරීන් කිසිම ආකාරයේ පරීක්ෂණයක් සිද්ධ කරන්න කලින් මේ මමි වසර 2300ක් පරණයි කියලා සඳහන් කරලා තියෙන ආකාරය. මේ දේ හඳුනා ගන්න යොදාගත්ත විද්‍යාත්මක සාධක ගැන කිසිම ආකාරයේ තොරතුරක් ඔවුන් සඳහන් කරලා නැහැ. ඇත්තරම ඇයි ඊජිප්තු බලධාරීන් ඔවුන් හොයාගන්න හැම දෙයක්ම මේ කාල සීමාව ඇතුළත හිර කරන්න උත්සාහ කරන්නේ? මේකට තවත් හොඳම උදාහරණයක් තමයි ෆින්ස් ප්‍රතිමාව. ඔයාලා දන්නවද? ලෝකේ පුරාවට ඉන්න භූවිද්‍යාඥයන් 200ක් පමණ මේ ෆින්ස් ප්‍රතිමාව අසල පරීක්ෂාවට ලක් කරලා සඳහන් කරලා තියෙනවා ෆින්ස් ප්‍රතිමාවේ ලයිම්ස්ටෝන් පාෂාණ පාදම වසර 10000ක කාල සීමාවක් පුරාවට ජලය නිසා කාදනයට ලක් වෙලා තියෙන ආකාරය හඳුනා ගන්න පුළුවන් සාධක දකින්න ලැබෙනවා කියලා. නමුත් ඊජිප්තු බලධාරීන් ඍජුවම සඳහන් කරන්නේ ෆින්ස් ප්‍රතිමාව වසර 3000ත් 4000ත් අතර පරණයි කියලා. මේ වගේ කාදනයක් සිද්ධ වෙන්න තරම් වර්ෂාපතනයක් නයිල් ඩෙල්ටාවට අන්තිම වතාවට පතිත වෙලා තියෙන්නේ දැනට වසර 7000කට කලින්. ඊජිප්තු බලධාරීන් ෆින්ස් ප්‍රතිමාව පරණයි කියලා සඳහන් කරන කාල සීමාව වගේ දෙගුණ එක කාල සීමාවකට කලින්. ඒ විතරක් නෙමෙයි. පැරණි ඊජිප්තු රාජවංශ පැවතුන ආකාරයේ කාල සීමා සමග පැහැදිලිව විස්තර සහිතව හයිරොග්ලිෆ් වල හා පෙට්‍රොග්ලිෆ් වල ඊජිප්තු වැසියන් සටහන් කරලා තියෙන ආකාරය හඳුනා ගන්න පුළුවන්. මේ විස්තරවලට අනුව මේ රාජවංශ ආරම්භ වෙලා තියෙන්නේ දැනට වසර 30000කට කලින්. නමුත් ඊජිප්තු පුරාවිද්‍යාඥයන් හා ඉතිහාසඥයන් නම් කියන්නේ මේ දේ පැරණි ඊජිප්තු වැසියන්ට සිදු වුණ අත්වැරදීමක් කියලා. ඇයි වුන් එහෙම කරන්නේ? මේ විතරක් නෙමෙයි. ඊජිප්තු බලධාරීන් 2015 වසරේදී ප්‍රසිද්ධ කරපු තවත් පුවතක් තමයි ගීසා පිරමීඩය ඇතුලේ කුටි වෙන්න පුළුවන් කියලා විශ්වාස කරන නව සොයා ගැනීමක් සිද්ධ වුණා කියලා. මේ ස්ථානවල කැණීම් කටයුතු ආරම්භ කරන්න කටයුතු කරනවා කියලා වුන් වැඩි දුරටත් සඳහන් කරලා තිබුණා. නමුත් අවාසනාවකට තාම ඒ ගැන තොරතුරු ඊජිප්තු බලධාරීන් විසින් ප්‍රසිද්ධියට පත් කරලා නැහැ. නමුත් පැහැදිලි කාරණේ තමයි මේ තොරතුරු වුන් භාවිතා කරා සංචාරක අවධානය ඔවුන්ගේ රටට එල්ල කරගන්න. මම කලින් කොටසකුනුත් මේ ගැන විස්තර කරලා තියෙනවා. 1993 දී හා 2002 වසරවලදී මේ කුටි හොයාගෙන ගීසා පිරමීඩය ඇතුලේ තියෙන කුඩා උමම් මාර්ගයක් ඇතුලේ කැණීම් කටයුතු සිද්ධ කරලා තියෙනවා. නමුත් පුදුම හිතෙන කාරණේ තමයි වසර 1993 දී මේ කුඩා උමග ඇතුලේ තියෙන පාෂාණයකට සවි කරලා තිබුණ ලෝකඩ හැඬලය 2002 වසර වෙනකොට කැඩිලා ගිහින් තියෙනවා. ඒ විතරක් නෙමෙයි. මේ කැඩිලා ගිය කොටස් මේ ස්ථානයේ දකින්න තියා හොයාගන්නවත් නැහැ. ඊජිප්තු බලධාරීන් පැහැදිලිව සඳහන් කරලා තියෙනවා මේ කාල සීමාවන් ඇතුළත ඔවුන් හෝ වෙනත් කිසිම කෙනෙක් මේ ස්ථානයේ කැණීම් කටයුතු සිද්ධ කරලා නැහැ කියලා. ඒ වගේ මේ ස්ථානයේ ආරක්ෂාවට ඊජිප්තු හමුදාව පවා යොදවලා තියෙන ආකාරය ඔවුන් පෙන්වලා දෙනවා. පැහැදිලි කාරණේ තමයි ඊජිප්තු බලධාරීන් හොර රහසේ මේ ස්ථානවල කැණීම් කටයුතු සිද්ධ කරලා තියෙනවා. ඇයි ඔවුන් මේ ගැන තොරතුරු හංගන්නේ? ඇයි ඔවුන් මේ දේවල් හොර රහසේ සිද්ධ කරන්නේ? නිකමට හිතලා බලන්න. ලෝකේ තියෙන අභිරහස්ම නිර්මාණය ඇතුලේ කුටි දෙකක් තියෙනවා කියලා වුන් හොයාගෙන තියෙනවා. අවුරුදු 6ක් ගත වෙලත් මේ ගැන වුන් විස්තර හොයලා නැහැ. ඔයාලා හිතනවද මේ දේවල් ගැන වැඩිදුර විස්තර හොයලා බලන්න නැතුව නිකන් ඉඳී කියලා? ඊජිප්තු පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ තියෙන අක්‍රමිකතා නිසා මේ දේවල් සිද්ධ වෙන්නේ නැහැ කියලා. එහෙම නැත්තම් හිමින් සිද්ධ වෙනවා කියලා? නෑ. ඇත්තම කතාව තමයි ඔවුන් මුළු ලෝකයටම බොරුවක් කරන්නේ. මේත් එක්ක මතක් වෙන තවත් කාරණයක් තමයි ලෝකේ පුරාවට ඉන්න බොහෝ පුරාවිද්‍යාඥයන් විශ්වාස කරන මතයක් තමයි ෆින්ස් ප්‍රතිමාවට යටින් කුටි දෙකක් පිහිටලා තියෙන්න පුළුවන් කියන දේ. මේ දේ ඔප්පු කරන්න පුළුවන් පුරාවිද්‍යාත්මක සාධකත් ඔවුන් හොයාගෙන තියෙනවා. මේ ගැනත් විස්තර සහිතව කලින් කොටසකින් මම කතා කරලා තියෙනවා. නමුත් ඊජිප්තු බලධාරීන් මේ අදහස බැහැර කරන්න උත්සාහ කරා. ඔවුන් විසින් ෆින්ස් ප්‍රතිමාව අසල කිසිම ආකාරයේ පුරාවිද්‍යාත්මක කැණීම් කටයුත්තක් සිද්ධ කරන්න අවසර ලබා දීලා නැහැ.
නමුත් අවසානයේ සයි හවාස්ගේ ප්‍රමුඛත්වයෙන් මේ ෆින්ස් ප්‍රතිමාවට ආසන්නයෙන් පොළොව යටට සිදුරු කරලා බලන්න ඔවුන් කටයුතු කරා. නමුත් මේ පරීක්ෂණයට වෙනත් කිසිම පුරාවිද්‍යාඥයෙක්ට සහභාගී වීමට අවසර ලබා දීලා නැහැ. ඒ වගේම මේ කටයුත්ත සිද්ධ කරපු ආකාරය ගැනත් විවිධාකාරයේ ගැටලු රාශියක් ඇති වෙලා තියෙනවා. සයි හවස් මොන වගේ පුද්ගලයෙක්ද කියලා මම අමුතුවෙන් විස්තර කරන්න ඕනේ නෑනේ. ඔයාලට මතක ඇති ෆින්ස් ප්‍රතිමාවට යටින් තියෙන උමං ගැනත් ඔහු මුළු ලෝකයටම බොරු කිව්ව ආකාරය. ඒ ගැන අහම්බෙන් ලෝකයට හෙළිවුණේ නැත්තම් කවුරුවත් අද වෙනකම් මේ උමග ගැන දන්නේ නෑ. මේ විතරක් නෙමෙයි. ඔවුන් විසින් ෆින්ස් ප්‍රතිමාව හා ගීසා පිරමීඩ අතර මැද පිහිටලා තියෙන උමම් මාර්ගයක් හොයාගත් ආකාරය මම කලින් කොටසකින් විස්තර කරා. ඔයාලට මතක ඇති. මේ උමග පහළ තියෙන ඔසයිරස් දෙවියන්ගේ සොහොන්ගේ කියලා විශ්වාස කරන අපූර්ව ස්ථානයකුත් ඔවුන් හොයාගෙන තියෙනවා. ඔයාලට මතක ඇති වතුර ඇතුළේ ගිලිලා තිබුණ විශාල ගල් පෙට්ටකම පවා මේ ස්ථානයේ තිබුණ ආකාරය. නමුත් අද වෙනකන් මේ ස්ථානයේ සිද්ධ වුණ කැණීම් කටයුතු වල වැඩිදුර තොරතුරු ඔවුන් ලෝකයට හෙළි කරලා නැහැ. ඔවුන් මොනවද මේ තරම් උවමනාවෙන් ලෝකයට හංගන්න උත්සාහ කරන්නේ? තව එක උදාහරණයක් මම ඔයාලට පෙන්නලා දෙන්නම්. ගීසා සංකීර්ණයේ පුරාවට විශාල උමම් මාර්ග පද්ධති පිහිටලා තියෙන ආකාරය දකින්න පුළුවන්. තිරස් අතට ඒ වගේම සිරස් අතට දිව යන මේ උමම් මාර්ග නිර්මාණය කරලා තියෙන්නේ මේ ස්ථානයේ පිහිටි ලයිම්ස්ටෝන් පාෂාණ ස්තරයේ හාරලා. සමමිතිකව හා ලම්බකව නිර්මාණය කරලා තියෙන මේ උමං අඩි 100කට වඩා ගැඹුරට නිර්මාණය කරලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මේ වෙනකන් කවුරුවත් හරියටම දන්නේ නැහැ මේ උමං කුමක් සඳහා භාවිතා කරාද කියලා. ඊජිප්තු පුරාවිද්‍යාඥයන්ටත් මේ උමම් ප්‍රහේලිකාවක් බවට පත් වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති සමහරක් මේ උමම් පිහිටලා තියෙන්නේ ෆින්ස් ප්‍රතිමාවට ආසන්නයෙන් කියලා. ඉතින් මේ දේවල් දැක්කම ඔයාලට මොකක්ද හිතෙන්නේ? ඔයාලට හිතා ගන්න පුළුවන්ද ඊජිප්තු බලධාරීන් මේ තොරතුරු ලෝකෙම වසන් කරන්න හේතුව? මට නම් හේතු දෙකක් දකින්න පුළුවන්. පළවෙනි හේතුව ඊජිප්තු බලධාරීන් ඔවුන් දන්න යම්කිසි දෙයක් ලෝකෙන් හංගන්න උත්සාහ කරනවා. මේකට හේතුව මේ තොරතුරු ඔවුන්ට හා ඔවුන්ගේ මතවලට විශාල බලපෑමක් ඇති කරන නිසා වෙන්න පුළුවන්. දෙවෙනි හේතුව ඔවුන්ට අවශ්‍ය වෙලා තියෙන්නේ සංචාරකයන්ගේ අවධානය දිනා ගන්න. ඔයාලා දන්නවා ඊජිප්තු පිරමීඩ කියන්නේ গুপ্ত අභිරහස් නිර්මාණයක් කියලා. ඒ වගේම ඊජිප්තුවෙන් දවස ගානේ අලුත් පුරාවස්තු හොයා ගන්නවා. මම කලින් කොටසකිනුත් කතා කරා ඊජිප්තු ජනතාව තමන්ගේ පුද්ගලික ඉඩම් වලින් හොයාගන්න මේ වගේ පුරාවස්තු කළු කඩකාරයන්ට විකුණන ආකාරය ගැන. මේ සංචාරක කර්මාන්තයේ ඊජිප්තුවේ ආර්ථිකයේ ප්‍රධාන ස්ථානයක් හිමි කරගෙන තියෙනවා. සමහර විට ඔවුන් හොයාගන්නා තොරතුරු සංගවාගෙන කුතුහලයක් ඇති කරන්න මේකත් එක හේතුවක් වෙන්න පුළුවන්. ඊජිප්තුවෙන් අපිට ඉගෙන ගන්න පුළුවන් පාඩම් ගොඩක් තියෙනවා. ඊජිප්තුව වගේම ප්‍රෞಢ ඉතිහාසයක් තියෙන රටක් තමයි අපේ රට. හැබැයි අපේ රටේ ඉතිහාසය අපූරු පැරණි නිර්මාණ ඒ වගේම කෞතුක වස්තු ගැන ලෝකයට ප්‍රචාරය කරන්න අපේ බලධාරීන් උත්සාහ කරනවද? සංචාරක කර්මාන්තය කියන්නේ හොඳ විදේශ විනිමයක් රටට ගෙන්න ගන්න පුළුවන් මාර්ගයක්. හැබැයි අපේ රටේ බලධාරීන් මේ සඳහා මහන්සි වෙනවද? ඔයාලා හොඳට හොයලා බලන්න. අපේ රටේ ඡන්දයක් ලඟ වෙද්දී එහෙම නැත්නම් ජනතාවගේ අවධානය වෙනත් අතකට යොමු කරන්න අවශ්‍ය වුණාම අපේ රටේ ඉතිහාසයට, ජාතියට, ඒ වගේම ආගමට සම්බන්ධ ආందోලනාත්මක මත හා අදහස් කොච්චරක් මතුවෙනවද කියලා. කාලයක් දියසෙන් කුමාරයෙක් කෙනවා කිව්වා. ඒ වගේම කැලණිගගේ නායක මතු වුණා. මේවා හරයක් නැති පුස් දේවල්. අඩුම ගානේ කිසිම විද්‍යාත්මක පසුබිමක් නැති දේවල්. හැබැයි ඒවා යොදාගෙන ඒ කාලෙට ඔවුන්ට කරගන්න ඕන වුණ කාර්ය ඔවුන් ඉෂ්ට කරගත්තා. සමහරු තාමත් ඒ දේවල් වලට රැවටුණා කියලා දන්නේ නැහැ. ඒකවත් තේරුම් ගන්න තරම් මොලයක් නැහැ. ඇත්තටම කිව්වොත් ඒ තැනට පත් කරලා. මෑත කාලෙත් ඒ වගේ ආందోලනාත්මක ඉතිහාසය හා සම්බන්ධ කතා මතුවලා තියෙන ආකාරය දකින්න පුළුවන්. මම කියන්නේ ඒ දේවල් විශ්වාස කරන්න එපා, බැහැර කරන්න කියලා. හැබැයි මධ්‍යස්ථව ඒ දේවල් දිහා බලන්න. සමාජ මාධ්‍ය කියන දේ ප්‍රසිද්ධිය හා මුදල් වලට ඕනම දෙයක් කරන තැනක් බවට පත් වෙලා ඉවරයි. මේ කතා ඇත්තටම රසවත්, গুপ্তයි, අභිරහස්. ඒ වගේම අපේ කුතුහලය අවුස්සනවා. පුදුම හිතෙන කාරණේ තමයි සමහර වෙලාවට මේ වගේ අදහස් පළ කරන්නේ මේ දේවල් ගැන වැඩිදුර තොරතුරු හොයලා බලන්න පුළුවන් අයමයි. එහෙනම් ඇයි ඒ අය මේ දේවල් ගැන හොයලා බලන්නේ නැතුව නිකන් අදහස් විතරක් ඉදිරිපත් කරන්නේ? හොඳට හිතලා බලන්න. ඊටත් එහා ගියපු කාරණයක් තමයි ඔයා ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නම් අපේ රටේ බලධාරීන් දවස ගානේ ගන්න තීන්දුව తీරන ගැන අවධානයෙන් ඉන්න ඕනේ. දේශපාලනය කියන්නේ ඍජුව හා වක්‍රාකාරව අපිට විශාල බලපෑම් ඇති කරන දෙයක්. සමාජ මාධ්‍ය එකපාරටම හැමෝගෙම අවධානය යොමු වෙන අදහසක් මතුවෙන්නේ අහම්බෙන් නෙමෙයි. සුපර් ඩීසල් ඒ වගේම 95 ඔක්ටේන් පෙට්‍රල් වල මිල ගණන් අඩු වුණා. හැබැයි බහුලව රටේ ජනතාව භාවිතා කරන්නේ මේ ඉන්ධන වර්ගද? මමයි ඔයයි පාවිච්චි කරන වාහන වලට භාවිතා කරන්නේ මේ ඉන්ධනද? බස් රථ වලට? නෑ නේද? මේ ගැන තමයි අපි අවධානය යොමු කරන්න ඕනේ.
අපේ රටේ මිනිස්සුන්ට නිවැරදි දේශපාලන තොරතුරු දැනගන්න තියෙන තැනක් තමයි මේ සමාජ මාධ්‍ය කියන්නේ. මේ බහුබූත මතුවෙන්න පටන් අරන් තියෙන මිනිස්සු ටීවී channel බලන එකෙන් ඈත් වෙන්න පටන් ගත්තට පස්සේ. ඒක නිසා ඔයා ලංකාවේ ජීවත් වෙන කෙනෙක් නම් සමාජ මාධ්‍යයේ පළවෙන ආందోලනාත්මක ආගමික හරි ඉතිහාසමය හරි අදහසකට අවධානය යොමු කරනවට වඩා රටේ දේශපාලනික වශයෙන් සිද්ධ වෙන්නේ මොනවද කියලා හොයලා බලන්න. අපි දැන් ගත කරන්නේ තීරණාත්මක කාල සීමාවක්. ඊජිප්තු බලධාරීන් ඔවුන්ගේ රටේ පැරණි නිර්මාණ හා ඉතිහාසයේ භාවිතා කරේ ඔවුන්ගේ රටට සංචාරකයන්ගේ අවධානය දිනා ගන්න. අපේ රටේ බලධාරීන් මේ දේවල් භාවිතා කරන්නේ ඔවුන්ට එල්ල වෙන සමාජ විරෝධය වෙනත් අතකට යොමු කරන්න. මේ ගැන මම මේ channel එකෙන් කතා කරන්න කවදාවත් හිතලා නැහැ. හැබැයි කතා කරන්න උනා. ඉස්සරහට නම් මේ දේවල් ගැන කතා කරන්න කොහොමත් බැරි වෙයි. මම මේ කතා කරන දේවල් පෙන්වන දේවල් කරන්නේ මගේ විනෝදාංශයක් විදිහටයි. හැබැයි දවස් අන්තිමේට රටේ දේශපාලනික වශයෙන් වෙන්නේ මොනවද කියලා මාත් හොයලා බලනවා. ලෝක ඉතිහාසය ගැන කතා කරාට මමත් ජීවත් වෙන්නේ ලංකාවේනේ. ඒ නිසා ඒ දේවල් මටත් බලපානවා. මට විතරක් නෙමෙයි ඔයාලටත් බලපානවා. ඒක නිසා ඒ දේවල් ගැන අවධානය යොමු කරන්නත් අමතක කරන්න එපා. තිත්ත වුණත් ඒක තමයි ඇත්ත. වෙනදා වගේම කියන්න තියෙන්නේ මම කියන නිසා මේ තොරතුරු එකපාරටම පිළිගන්නවත් එහෙම නැත්නම් පැත්තකට විසිකරලා දාන්නවත් හදිස්සි වෙන්න එපා. හොඳට හිතලා බලන්න. තව තොරතුරු හොයලා බලන්න. ඔයාලා හොයාගන්න තොරතුරු මාත් එක්කත් බෙදා ගන්න. අද මේ කොටසින් ඔයාලා අලුත් දෙයක් දැනගත්තා නම් අනිත් අයටත් ඒ දේවල් කියලා දෙන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඒ වගේම අනිත් අයටත් දැනගන්න ෂෙයා කරන්න. අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් කොටසකින් අපි හම්බෙමු. ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මම භෞතික